දූ කෑවේ නැද්ද? දූ නම් කෑවේ. අර දඩබඩ ගාලා කටේ දාලා බලන්නකෝ. කන්න. කන්න මගේ පුතා කන්න. නට්ට කා ගන්න ඈ. මේක හරි වැඩන්නේ. පුව්වත් නැත්තම් නිකන් ඉන්න. පුවත් කාලා නෑ. පුව්වත් කාලා. පුතේ කහකොට දිහාට පුතේ නෑ? ඔව්. ආප්පයි වදේ ගේන්න. ඔව්. චිල්ලමලේ. චිලි චිලි චිල්ලමලේ. අර එහෙම කන්න එපා. පුතා මදුරුවෝ ඉන්නවද? ඔය කැරකෙන පැත්තේ. මේ තියෙන ඔරගේ කෑල්ල. කොහේ? ඔව්. කන්න. පොඩ පොඩ මගේ පුතා. පොඩ පොඩ කන්න අම්මා. පුඩේ මුස් පුඩේ කන්න නෑ. මේ මෙච්චර හයි එකක් කැඩුනේ කොහොමද මේ? ඒකෙන් ටොක් ගාලා වැටෙන්නේ නැති අර. ආ ආ ඇයි පුතේ? ගොඩක් දාගන්න ඕනේ. නෑ අර හැපිලා නැතුව ගිලින්න. ඒක තමයි. පොඩ පොඩ කන්න. ඒ හදිසියට මේකයි. ඔය ඕනම නෙමෙයි කන්නේ. ජොලියට වගේ කන්නේ. ආප්ප වාටියක් ගෙනත් දෙන්න ඕනේ වෙලාවක. ආප්ප හදමුද අපි? ඇයි? නෑ අනේ. ගෙදර හදන්න පුළුවන්. වෙනම තාච්චියක් ගියමු කඩෙන් අපි වෙලාවක. හ්ම්? වැටෙන්න බෑ. හොඳේ. නටලා පෙන්නන්න උඩ ඇටකම්. නටන්න පුතේ. ඔව්. ඔය නස්ස ගෝන්ටි ටිකනේ. හොඳට නටන්න. නටන්නකෝ. ලස්සන අත් දෙක උස්සලා නටන්න. ජිගි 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 ජිගි. ජිගි ජිග ජිගි ජිග. ඔව් යනවා. අනේ ඕපයා. නෑ කවුරුත් නෑ. බය වෙන්න එපා. ඔයා බලන්න එපා නෑනේ. ඔයා මෙහෙ ඉන්න. මං බලන්නම්කෝ. ඊ හොරෙක් ආවා කියලා. ඔන්න හොරෙක් ඔන්න හොරෙක් කියලා දිව්ව කවුරු හරි. හොරු පනින්න ඕනේ දැන් මාර කේස් එකක් නේ. අපේ මේ මේකලු පැන්නේ. ගෙවලට පල්ලෙහාට බැහැලා තියෙනවා. නෑ ඉතින් ඉඩ ඔය ඉතින් බය නැතුව පේන්න තියෙන තැනකට තමයි ඉතින් පනින්නේ. ඒ කියන්නේ ගල් මුල් නෑනේ. ඔව් දැන් අපේ ඔක පිට කැලේනේ පුතා. දැන්.